අතිගරු ජනාධිපති අනුර කුමාර දිසානායක මැතිතුමා මහරගම පැවැත්වුණු මැයි රැළියේදී එතුමාගේ කතාවේ මෙන්න මෙහෙම ප්‍රකාශයක් කළා. ප්‍රධාන දූෂිත දේශපාලකයන් නඩු 15 මේ මැයි මාසෙට විතරක් සමානවත් ප්‍රධාන දූෂිත චෝදනා නඩු 10ක් අපරාධ චෝදනා නඩු 5ක් සහිත නඩු 15 මේ මැයි මාසේ අධිකරණ හමුවේ තියෙනවා. අප්‍රේල් 30 එකක් ඇහුවා. තීන්දුව දෙනවා කොහේ මැයි 25. ඊයේ ඇහුවා නඩුව. තීන්දුව මැයි 25. බලාගෙන ඉන්න අප්පුඩි ගන්න. මැයි 25. මෙහෙමයි කරන්නේ. එතකොට මොකද වෙන්නේ? එතකොට ඒගොල්ලෝ කලබල වෙනවා. නඩුවක් ඇහුවා. නඩුව ඇහුවා අප්‍රේල් 30 වෙනිදා. එතුමා මේ කතාව කරන්නේ මැයි 1 වෙනිදා. එතකොට කියනවා අප්‍රේල් 30 වෙනිදා අහපු නඩුවේ නඩු තීන්දුව අධිකරණය විසින් ප්‍රකාශයට පත් කරනවා මැයි 25. ඒ නඩු තීන්දුව ලැබුණාම අප්පුඩි ගහන්න සූදානමින් ඉන්න. ඒ කියන්නේ මේ නඩු තීන්දුව පිළිගන්න පිරී ඉතිරී ගිය සතුටින් අත්පොලසන් ආදයකින් මේ අධිකරණ තීරණය පිළිගන්නේ කියලා ජනාධිපතිතුමා ඒ රැළියේ ප්‍රසිද්ධියේ ජනතාවට කියනවා. දැන් මේ ශ්‍රී ලංකා උසාවියක් ඉදිරියේ අහන නඩුවක්. තාම තීන්දුව දීලා නැහැ. හැබැයි ජනාධිපතිතුමා අඟවනවා ඒ තීන්දුව මොකක්ද කියන එක ගැන ජනාධිපතිතුමාට పూర్ව දැනුමක් තියෙනවා කියලා. ඒ නඩු තීන්දුව පිළිබඳව. අපේ නීති සංස්කෘතිය අපේ උත්තරීතර නීතිය වන ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ අඩිතාලම සම්පූර්ණයෙන් දෙදරන ප්‍රකාශයක් මේක. මම මේක බොහොම කනගාටුවෙන් කියනවා දේශපාලනඥයෙක් හැටියට නෙමෙයි. මේ රටේ පරම්පරා දෙකකට ශ්‍රී ලංකා විශ්වවිද්‍යාල පද්ධතිය තුළ නීති අධ්‍යාපනය දුන් ගුරුවරයෙක් මහාචාර්යවරයෙක් හැටියට. මොකද්ද අපේ නීතිය? නඩුවක් අහනවා. දෙපැත්තෙන් ඉදිරිපත් වෙන සාක්ෂි සැලකීමට භාජනය කරනවා. ඉන්පසු විනිශ්චයකාරතුමා ස්වාධීන තීන්දුව ප්‍රකාශයට පත් කරනවා. නීතියට අනුකූලව Tamanගේ හෘද සාක්ෂියට අනුව එකම මිනුම් දණ්ඩ විනිශ්චයකාරවරයාගේ හෘද සාක්ෂි කිසිම පිටස්තර පුද්ගලයෙකු සමග නඩුවක් විවෘත අධිකරණයේ ප්‍රකාශයට පත් කිරීමට පෙර විනිශ්චයකාරවරයෙකුට මේ නඩුව ගැන සාකච්ඡා කරන්න බෑ. තුන්වන පුද්ගලයෙකු තෘප්තියට පත් කිරීම සඳහා අත්පොලසන් නාද ලබා ගැනීම සඳහා නඩු තීන්දුව සකස් කිරීමේ සම්ප්‍රදායක් ශිෂ්ට ලෝකයේ කිසිම ප්‍රජාතන්ත්‍රවාදී සමාජයකට ගෑවිලවත් නැහැ. අපේ කේන්ද්‍රීය වශයෙන් සලකන අපේ නීතිමය සංස්කෘතිය සම්පූර්ණයෙන් නිෂේධ කර දැමීම. දැන් මෙතන අපි අවම වශයෙන් කියනවා නම් ඒ විනිශ්චයකාරතුමාට කරන දැවැන්ත බලපෑමක්. කවුද මේ බලපෑම කරන්නේ? සාමාන්‍ය පුද්ගලයෙක් නෙවෙයි. මේ රටේ විධායකයේ ප්‍රධානිය ශ්‍රී ලංකාවේ විධායක ජනාධිපතිවරයාගෙන් තමයි මේ මැදහත් වීම එන්නේ. දැන් මේක සාධාරණද? මේක කිසිසේත් පිළිගන්න පුළුවන් දෙයක්ද? ඒ විනිශ්චයකාරතුමා දැන් තාම නඩු තීන්දුව ප්‍රකාශ කළා නැහැ. ජනාධිපතිතුමා දන්නවයි කියනවා. මොකද්ද කියලා නඩු තීන්දුව. දන්න නිසානේ මෙතරම් උපරිම සතුටටකටපත් වෙන්නේ. Taman සතුට වෙනවා විතරක් නෙවෙයි. මුළු රටටම කියනවා මේක ප්‍රශංසා කරන්න අත්පොලසන් ආදයක් දෙන්නේ කියලා. එතකොට මේ නඩු තීන්දුව දැන් ලැබෙනවා. බලාපොරොත්තු වෙනවා. ඒක අපේක්ෂා කරනවා. මෙන්න නඩු තීන්දුව 25 වෙනිදා එනවා. එතකොට ඒ විනිශ්චයකාරතුමාට පුළුවන්ද ඒ විදිය මහා බරපතල මැදහත් වීමකට මුහුණ දීමට පෙළඹවීමක්. දැන් මේකෙන් ශ්‍රී ලංකා ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව අමුවේ උල්ලංඝනය වෙනවා.
අපේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී සංස්කෘතියේ ප්‍රධාන කුළුණක් වන්නේ අධිකරණයේ ස්වාධීනත්වය. ඒකට සම්පූර්ණ පරිච්ඡේදයක් ඇතුළත් කරලා තියෙනවා ශ්‍රී ලංකා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 15 වන පරිච්ඡේදය. 105 වන වගන්තියේ 3 වන වගන්තියෙන් ශ්‍රේෂ්ඨාධිකරණයට සම්පූර්ණ බලය හා වගකීම පවරලා තිබෙනවා අපේ රටේ සියලුම විනිශ්චයකාරවරුන්ට පූර්ණ වශයෙන් ලැබෙන ඒ නිදහස සුරක්ෂිත කිරීමට. ඒකට අවශ්‍ය ප්‍රායෝගික පියවර ගැනීමට. මෙහෙම තත්ත්වයක් අපේ රටේ කවදාවත් තිබුණේ නැහැ. ඒ කියන්නේ විධායක ජනාධිපතිවරේ නඩු තීන්දුවක් උසාවියේ ප්‍රකාශ කරන්න ඉස්සෙල්ලා ඒ නඩු තීන්දුව මහත් හරසරින් පිළිගන්නේ කියලා ජනතාවට ආයාචනයක් කිරීම. අසමාන්‍ය අද්විතීය සිද්ධියක්. නීතියේ ස්වාධිපත්‍යයට පයින් ගැනීමක්. මේ සම්බන්ධයෙන් ඒකාබද්ධ විපක්ෂයේ හැටියට අපි සියලු දෙනාම බලාපොරොත්තු වෙනවා ගරු අග්‍ර විනිශ්චයකාරතුමාට සංදේශයක් ඉදිරිපත් කිරීමට. දැන් මම බොහොම පැහැදිලිව කියනවා අද අපේ රටේ ජනතාවගේ ගෞරවයට පාත්‍ර වෙලා තිබෙන ආයතන බොහොම ටිකයි ඉතිරි වෙලා තියෙන්නේ. ඉතාමත් ස්වල්ප සංඛ්‍යාවක් ඉතිරි වෙලා තියෙන්නේ. එයින් එකක් තමයි ප්‍රමුඛ ආයතනයක් තමයි ශ්‍රී ලංකා අධිකරණය. ඒක අපි රැක ගන්න ඕනේ. මේ විදිහේ ප්‍රහාර වලින් අපේ විනිශ්චයකාරවරුන් දිවි හිමියෙන් අපි ආරක්ෂා කර ගන්න ඕනේ. එහෙම නැත්නම් උසාවියකට ගිහිල්ලා යුක්තිය ලබා ගන්න පුළුවන් කියන විශ්වාසය අපේ ජනතාවගේ මනසෙන් සම්පූර්ණයෙන් ගිලිහි යනවා. ඒ තරම් ඛේදවාචකයක් මේ රටට අද ඇතිවන්න පුළුවන් කමක් නැහැ. ඒ වෙනස අපි සියලු දෙනා සාමූහික වශයෙන් ප්‍රජාතන්ත්‍රවාදී රාමුවක් තුල නීතියේ ස්වාධිපත්‍යය විනිශ්චයකාරවරුන්ගේ ගෞරව නාමය අභිමතය නීතියට හා හෘද සාක්ෂියට අනුකූලව භාවිතා කිරීමේ ඒ නිර්මල අයිතිය වෙනුවෙන් අපි සියලු දෙනාම කිසිම පැකිලීමකින් තොරව පෙනී සිටින බව මේ අවස්ථාවේදී මම ඉතාමත් පැහැදිලිව ප්‍රකාශ කරනවා. දැන් මේ අතර ඉතාමත් සෝචනීය දේවල් රටේ කරගෙන යනවා. ඒ පසුබිම තුළ තමයි මේ අරුම පුදුම ප්‍රකාශය ජනාධිපතිවරයා කරන්නේ. භාණ්ඩාගාරයේ මහා කොල්ලකෑම. ඒක වසන් කිරීමට නොකරන දෙයක් නැහැ. දැන් මේක සම්පූර්ණ ඇස්බැඳුම් වැඩන්නේ මේ විමර්ශනය. මේක විමර්ශනයක්ද? කාගේ නායකත්වයෙන්ද කාගේ අනුග්‍රහය යටතේද මේ විමර්ශනය පවත්වන්නේ? මහා භාණ්ඩාගාරයේ මුදල් අමාත්‍යාංශයේ ලේකම්වරයාගේ නායකත්වයේ යටතේ. හර්ෂණ සූර්ය පෙරුම මැතිතුමා. එතුමාගේ නායකත්වයේ යටතේ මේක මෙහෙවන්න භාණ්ඩාගාරයේ නියෝජ්‍ය ලේකම්වරු දෙන්නෙක් පත් කරනවා. ඉස්සෙල්ලා එක්කෙනෙක් තව ඒකට තව එක්කෙනෙක් එකතු කරනවා. ඊට පස්සේ විදේශීය සම්පත් දෙපාර්තමේන්තුවේ නිලධාරීන් 4 දෙනෙකුගේ වැඩ තහනම් කරනවා. ඒක නිලධාරියෙක් අද ජීවිතෙන් අතරේ නැහැ. ඒකන මරණයක් සිදු වෙලා. මම බොහොම පැහැදිලිව මහා භාණ්ඩාගාරයේ ලේකම්තුමාට කියනවා මේ ඇස් බැඳුම් වැඩවලින් කවුරුත් රැවටෙන්නේ නැහැ. මේක එක එක්කෙනාගේ පිට උඩින් දාලා ජීවතුන් අතර හිටියත් නැති වුණා. Tamanගේ වගකීමෙන් කිසිසේත් මිදෙන්න හැකියාවක් භාණ්ඩාගාරයේ ලේකම්තුමාට අපේ නීතිය අපේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව යටතේ කිසිසේත් පුළුවන් කමක් නැහැ. මං හර්ෂණ සූර්ය පෙරුම මහත්මයාට කියනවා අපේ රටේ බලාත්මක නීතියක් වන 20/24 අංක 44 දරන මුදල් පරිපාලන නීතිය කියවන්නේ කියලා. එතුමාට උනත් ඒක තේරුම් ගන්න පුළුවන්. ඒක බොහොම සරල භාෂාවෙන් සකස් කරලා තිබෙන නීතියක්. ඒකම මම එතුමාට කියනවා ශ්‍රී ලංකා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 52 වන වගන්තියේ දෙවන උපවගන්තිය කියලා බලන්නේ කියලා. මේ අනුව මේ මහා දවල් කොල්ලකෑම පිළිබඳ පූර්ණ වගකීම අයත් වන්නේ වෙන කිසිම කෙනෙකුට නෙවෙයි. එමෙන් වැඩතහනම් කරන නිලධාරීන්ට නෙවෙයි මහා භාණ්ඩාගාරයේ ලේකම්තුමාට. එතුමාට පමණයි වෙන කිසිම කෙනෙකුට නෙවෙයි. ඒතකොට එතුමා ඒ නිලය දරන තුරු කවුද විශ්වාස කරන්නේ අපක්ෂපාතී පරීක්ෂණයක් මේ සම්බන්ධයෙන් පවත්වන්න පුළුවන් වෙයි කියලා. සම්පූර්ණ දේශපාලනය කරන වැඩ පිළිවෙල. ඒ නිසා අවම වශයෙන් ඒ ප්‍රමාණවත් නැහැ.
හැබැයි අවම වශයෙන් මේ විමර්ශන අවසාන වරතුරු එතුමා ඒ ධූරයෙන් ඉල්ලා අස්විය යුතුයි නැත්නම් එතුමාව ඉවත් කළ යුතුයි. ඒතර දැන් මේ සියලු දේවල් වලට යම් පෙර සූදානම් වීමක් තිබෙනවා. දැන් දින කිහිපයකට පෙර අල්ලාසා දූෂණ කොමිෂන් සභාවේ අධ්‍යක්ෂක ජනරාල්තුමා යම්කිසි තර්ජනයක් කළා. ඇමතිවරුන්ට විරුද්ධව පැමිණිලි කරනවා නම් පරිස්සම් වෙන්න. නීතිය බොහොම දැඩි ලෙස ක්‍රියාත්මක කරනවා කියලා. මම කියනවා ඒ අදාළ නීතිය නිර්මාතෘ හැටියට අල්ලාසා දූෂණ කොමිෂන් සභාව පිළිබඳ 1994 ඒ නීතිය සකස් කළ ඒ කාලේ හිටපු අධිකරණය ඒ කාලේ හිටපු ආණ්ඩු ක්‍රම සම්පාදක ඇමතිවරයා හැටියට මම බොහොම පැහැදිලිව කියනවා Taman දන්නා දේ සත්භාවයෙන් අල්ලාස් කොමිෂමට ඉදිරිපත් කරන කිසිම කෙනෙකුට අබමල් රේණුවක අවදානමක් අපේ නීතිය යටතේ නැහැ. පූර්ණ රැකවරණය ලැබෙනවා එවන් පුද්ගලයෙකුට. සත්භාවයෙන් Taman දන්නා දේ අනාවරණය කරනවා නම් අල්ලාහ් දූෂණ කොමිෂන් සභාවට. කිසි දෙයකට බය වෙන්න ඕනේ නැහැ. ඇත්ත කියනවා නම්. ඒ කරන්න ඕනේ. මේ මහා දැවැන්ත කොල්ල කෑම් පිළිබඳ සත්‍ය දැනගන්න ඕනේ. දැනගෙන ඒවට සම්බන්ධ පුද්ගලයාගෙන් මේ ජනතාව කාබාසිනා කරපු මුදල් ආපහු ලබා ගත යුතුයි. තර්ජන ගර්ජන වලට කිසිසේත් යටවීමේ අවශ්‍යතාවයක් නැහැ. ඒතර මොකද්ද කළ යුත්තේ? මේ අභ්‍යන්තර පරීක්ෂණ මේ සියල්ලටම නීතිය යටතේ වගකීම අනිවාර්යෙන් බාරගත යුතු පුද්ගලයාගේ අනුග්‍රහය යටතේ පවත්වන පරීක්ෂණ පිළිබඳ අපිට කිසිම විශ්වාසයක් නැහැ. ඒක කෙරෙන්න ඕනේ පාර්ලිමේන්තුවේ අනුග්‍රහය හා නායකත්වය යටතේ. මේ රටේ මුදල් පරිපාලනය පිළිබඳ හුදු වගකීම සම්පූර්ණ වගකීම පැවරෙන්නේ ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවට. එතන තමයි මේ විමර්ශනය කළ යුත්තේ. ඒක විවෘත විමර්ශනයක් විය යුතුයි. විනිවිදභාවය අතිශයින් වැදගත් වෙනවා. මාධ්‍යවලට සම්පූර්ණ ආවරණය තිබිය යුතුයි. මේ රටේ හොරකම් සිදු වුණා. මේ පළවෙනි හොරකම නෙවෙයි. හැබැයි කිසිම කාලයක ජනතාවගේ මුදල් වල බාරකාරයා වන මහා භාණ්ඩාගාරය ඒක මහා පෞරක්. අපේ රටේ ජනතාවගේ මූල්‍ය සම්පත් ආරක්ෂා කරන මහා පෞරක්. ඒ මහා පෞර බිඳ දමන්න මෙතෙක් දුරට කාටවත් පුළුවන් උනේ නැහැ. මේකෙන් අපේ ජනතාවට ආණ්ඩුවට ජනාධිපතිවරයාට සූර්යා පෙරමුණ මහත්මයාට නෙමෙයි මේ රටේ ජනතාවට වෙච්ච අලාභය දල වශයෙන් රුපියල් ලක්ෂ 8000 ඉක්මවනවා. තෙල් මිල වැඩි කරනවා. මේ දිනේ ඉවරලා පැය 24ක් ගත කරන්න ආයි තෙල් මිල වැඩි කරනවා. මේවා කරන්න අවශ්‍යද මහ ජනතාවගේ මූල්‍ය සම්පත් වෙන තැනක නෙමෙයි මහා භාණ්ඩාගාරය තුලවත් රැකගන්න පුළුවන් නම් දැන් මේ ප්‍රමාණයටවත් ජනතාවගේ මුදල් රැක ගැනීමට පුළුවන් උනේ මේ රටේ මාධ්‍ය එඩිතරව කටයුතු කරපු නිසායි. ඔය තර්ජන ගර්ජන මැදේ. ඒ නිසා මාධ්‍යයට අපි ශක්තිය දෙන්න ඕනේ. ඒක රැක ගන්න ඕනේ. මාධ්‍යවල වරප්‍රසාද නෙවෙයි. මේ ජනතාවගේ මුදල් රැක ගැනීම සඳහා මාධ්‍යයට තිබෙන ඒ කාර්යභාරය නිසි පරිදි බයක් නැතිව ඉෂ්ට කිරීමට පුළුවන් පරිසරයක් වාතාවරණයක් සකස් කර දීම සඳහා තමයි මාධ්‍ය නිදහස වෙනුවෙන් අපි සියලු දෙනා ඒකාබද්ධ විපක්ෂයේ හැටියට දිවි හිමියෙන් පෙනී සිටින්නේ.